අද වීඩියෝ එකෙන් මං ඔයාලන්ට අරගෙන ආවේ ඔයාලට අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් බජට් කාර් එකක් ගැන විස්තර. ඉතින් වීඩියෝ එකේ මුලින්ම මම කියන්නම් මොකද්ද මේ වෙහිකල් එක කියලා. මේක ෆෝඩ් ලේසර් වර්ගයේ මෝටර් රථයක්. ඒ වගේම මේක 28,50,000ක් වගේ ඉතාමත් සුළු මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම කොන්ටැක්ට් ඩීටේල්ස් මම ඔයාලට මුලින්ම කියලා ඉන්නම්. මේ මෝටර් රථේ තියෙන්නේ මාතර. ඉතින් ඔයාලා මේ මෝටර් රථය ගැන ඉන්ට්‍රෙස්ට් නම් ඔයාලට පුළුවන් 071 63 51 406 කියන දුරකථන අංකයෙන් විස්තර සාකච්ඡා කරගන්න. ආයෙත් මං දුරකථන අංකය කියන්නම් 071 63 51 406. හරි. ඔන්න එහෙනම් මම දැන් ඔයාලට මේ මෝටර් රථය ගැන විස්තර කියනවා. ඉතින් මේ මෝටර් රථය 1999 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරලා 2000 අවුරුද්දේ නිෂ්පාදනය කරපු 2000 අවුරුද්දේ රෙජිස්ටර් කරපු මෝටර් රථයක්. ඒ වගේම තමයි මේක 1500 cc engine ධාරිතාවකින් සමන්විත වෙන මෝටර් රථයක්. ඔයාලට කියන්න ඕනේ මේක මැනුවල් මෝටර් රථයක් කියලා. ඒ වගේම තමයි මේක power steering, power shutter, power mirror වගේ පහසුකම් සියල්ලක්ම තියෙන ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. ඊට අමතරව මේකේ සෙන්ටර් ලොක් පහසුකමක් තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මේකට ඇලොයි වීල්ස් යොදලා තියෙන්නේ කියලත් අපිට අයිතිකරු වැඩිදුරටත් සඳහන් කරා. තව මේ මෝටර් රථේ Android setup ඇතුළු අමතර උපාංගත් තියෙනවා වගේම රිවර්ස් කැමරා එකකුත් තියෙනවා. මේක හොඳ කන්ඩිෂන් එකේ තියෙනවා කියලා ඔයාලට ෆොටෝස් වලින් පේනවා ඇති. ඉතින් ආයෙමත් මම ඔයාලට මතක් කරන්නම් ඔයාලා මේ මෝටර් රථය ගැන ඉන්ට්‍රෙස්ට් නම් ඔයාලට පුළුවන් මම මුලින් සඳහන් කරපු දුරකථන අංක ඔස්සේ මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. ඉතින් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම බජට් වෙහිකල් එකක් හොයන ඔයාගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වගේ අඩුවට ගන්න පුළුවන් වාහන ගැන අලුත්ම අප්ඩේට්ස් දැනගන්න අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.